තමුන්නාන්සේලාට රාජපක්ෂ පවුලේ කෙනෙක් බැසිල් රාජපක්ෂ මහත්මයා ගම්පහ දිස්ත්‍රික්කයට ලැබීම මම සලකන්නේ පක්ෂයේ ලේකම්වරයා විදිහට ගම්පහ දිස්ත්‍රික්කයේ ඉදිරි සංවර්ධනය සඳහා මහා පරිවර්තනයකට යෝධ පිම්මක් ඉස්සරහට දමන්නට ලැබූ මහා ශ්‍රේෂ්ඨ අවස්ථාවක් විදිහටයි. බැසිල් රාජපක්ෂ මහත්මයා අවංකවම සැබෑ ලෙසම දක්ෂයෙක් වැඩකාරයෙක් කියලා මම තමුන්නාන්සේලාට පැහැදිලිවම කියනවා පක්ෂයේ ලේකම්වරයා විදිහට. පසුගිය අවුරුදු 4 තුල මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා මේ රටේ කරන ලද ප්‍රමුඛ කාර්යයන් දෙකකදී ත්‍රස්තවාදය අවසන් කරලා ඒ මහා යුදයෙන් ලැබූ ජයග්‍රහණයේදීත් ඒ වගේ මේ රටේ මහා යෝධ සංවර්ධනයක් පසුගිය වසර 4 තුල කළ ඒ කාර්යයේදීත් ඒ පසුබිම තුල බැසිල් රාජපක්ෂ මහතා මහා යුග මෙහෙවරක් එතුමා සමග ඉෂ්ට කළ ශක්තිමත් දේශපාලන චරිතයක් මහා දුරදක්නා ඥානයක් තිබෙනවා.